ලංකාවේ මේ දවස්වල හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි තෙල් ප්‍රශ්නය. තෙල් තියෙනවා, හැබැයි කොස්ට් එක නම් කන්ට්‍රෝල් කරගන්න බැරි තරම් වැඩි. කොස්ට් එක මැනේජ් කරගත්තත් තෙල් පෝලිං වල ඉන්න එක නම් හරිම හිස රදයක්. මේකට සිම්පල් සොලියුෂන් එකක් තියෙනවා. ඒ තමයි EV එකට ස්විච් වෙන එක. හැබැයි මේ කාලේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නත් ටිකක් බයයි. ඒ නිසා මම හිතුවා අඩු ඉන්වෙස්ට්මන්ට් එකකින් ඩේ ටු ඩේ වැඩ ටික කරගන්න පුළුවන් EV එකක් තියෙනවද කියලා බලන්න. එතකොට මට හම්බුණා iBike ලගේ SLI 100 කියන මෙන්න මේ EV bike එක. මේක ස්පෙෂල් ලංකාවේ අපිටම ඩිසයින් කරපු බයික් එකක්. ෆුල් චාර්ජ් එකකින් කිලෝමීටර් 100ක් යන්න පුළුවන්. ඒ වගේම ටොප් ස්පීඩ් එක පැයට කිලෝමීටර් 60ක් වගේ තමයි ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ෆුල් චාර්ජ් වෙන්න පැය 4ක් 7ක් වගේ කාලයක් තමයි යන්නේ. පෙට්‍රෝල් නෑ, එක්ස්ට්‍රා එක්ස්පෙන්සිව් නෑ, ජස්ට් ප්ලග් කරලා චාර්ජ් කරලා රයිඩ් කරන්න පුළුවන්. ඔයාට ඔෆිස් යන්න, ස්කූල් ඩ්‍රොප් කරන්න, ඒ වගේම ඩේලි වැඩ ටික කරගන්න මේක සිම්පල් ප්‍රැක්ටිකල් සොලියුෂන් එකක්. මන්ත්ලි පෙට්‍රෝල් වලට යන වියදමත් ඔයාට ඉතිරි කරගන්න පුළුවන්. ඔයාලට මේ බයික් එක ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන් මෙයාලගේ Facebook page එක විසිට් කරලා, ඒ වගේම ඔයාට මේ බයික් එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාට පුළුවන් මෙයාලව කන්ටැක්ට් කරගෙන පර්චේස් කරන්න.